ඕනිම WhatsApp නම්බර් එකක් අපේ ෆෝන් එකේ කන්ටැක්ට් එකක් විදිහට සේව් කරන්නේ නැතුව අපි කොහොමද මේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්නේ කෝල් එකක් ගන්නෙ. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ දේ ගැන. උදාහරණයකට හිතන්නකෝ මම දැන් ඔයාලට නම්බර් එකක් කියනවා 0.7 කියන නම්බර් එකක් දැන් ඔයාලට කිව්වට පස්සේ ඔයා මේ නම්බර් එක ඔයාගේ ෆෝන් එකේ සේව් කරලානේ WhatsApp වලින් එයාට මැසේජ් එකක් දාන්නේ. ඉතින් මේක සේව් කරන්නේ නැතුව කොහොමද අපි WhatsApp වලින් ඕනිම නම්බර් එකකට මැසේජ් එකක් දාන්නේ කියලා තමයි අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ. ඉතින් මේකට ඔය ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එක අරගෙන ඔයාගේ ෆෝන් එකෙන් Google Chrome එකට හරි Google එකට හරි යන්න. මම මෙතනදී ඔයාලට රෙකමන්ඩ් කරනවා Chrome එකේම යන්න කියලා. මේ විදිහට Google Chrome එකට ආවට පස්සේ මෙන්න මෙතන මේ සර්ච් කරන්න තියෙන තැන ඔයාලට පුළුවන් මේ විදිහට ටයිප් කරන්න WA කියලා. WA කියලා ටයිප් කරලා ඔයාලට පුළුවන් තිතක් තියෙන ඩොට් එක මෙන්න මේ ඩොට් එක මෙතනින් තියන්න. ඩොට් තියලා ඊට පස්සේ ME කියලා මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ස්ලෑෂ් එක දාන්න. wa.me කියලා ඉරි කැලලක් තියෙන පැත්තට ස්ලෑෂ් එක ස්ලෑෂ් දාලා ඔයාලට පුළුවන් අපේ ලංකාවේ කන්ට්‍රි කෝඩ් එක තමයි 94. ඉතින් මම මේ විදිහට මෙතන 94 දාලා මගේ ෆෝන් නම්බර් එක මෙතනින් ටයිප් කරනවා. ඉතින් ඔයාලට කෙලින්ම මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක ටයිප් කරගෙන යන්න පුළුවන්. හැබැයි මෙතනදී ඔයා දන්න අපේ ලංකාවේ ෆෝන් නම්බර්ස් වල අංක 10ක් තියෙනවා. එතකොට මේ අංක 10 පළවෙනි අංකේ තමයි බිංදුව. එතකොට මෙන්න මේ බිංදුව වෙනුවට තමයි අපි මෙතනදී මේ 94 දාන්නේ. ඉතින් මෙතනදී ප්‍රශ්නයක් නැහැ. ඔයා කෙලින්ම බිංදුව ඉඳන්ම අංක 10 දාගෙන ගියාට ඉතින් ඔයාට පුළුවන් කෙලින්ම මෙතන බිංදුව අයින් කරලා 94ත් එක්ක ඉතුරු අංක 9 මේ විදිහට දාන්න. මම මෙතන මේ විදිහට තව ෆෝන් නම්බර් එකක් තියෙනවා මගේ. ඒක දෙනවා. මේ විදිහට ඔයාලට පේනවා දැන් මගේ මෙතන 94 ළඟට මම මගේ ෆෝන් නම්බර් එකේ ඊළඟ නම්බර්ස් 9 තමයි දාලා තියෙන්නේ. බිංදුව දාලා නැහැ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන කෙලින්ම මේ go කියන එකට ක්ලික් කරනවා. go කියන එකට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේක පුංචි වෙලාවක් ලෝඩ් වෙනවා. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මෙතන කෙලින්ම ඔයාලට පේනවා දැන් chat on WhatsApp with කියලා දන 94 අපේ කන්ට්‍රි කෝඩ් එක තියෙනවා. ඊළඟට මගේ ෆෝන් නම්බර් එක තමයි මෙතන තියෙන්නේ. ඊළඟට මට තියෙන්නේ මෙන්න මෙතන continue to chat කියන එකට ක්ලික් කරන්න. continue to chat කියන එකට ක්ලික් කරපු ගමන් කෙලින්ම අපේ WhatsApp එක ඕපන් වෙනවා. WhatsApp එක ඕපන් වෙලා අර අපි සේව් කරලා නැති contact එකත් එක්ක අපිට calls ගන්න, message කරන්න chance එක හම්බ වෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි contact save කරන්නේ නැතුව WhatsApp වලින් කෙනෙකුට chat එකක් දාන්නේ, voice call එකක්, video call එකක් අරගන්නේ. මම හිතනවා වීඩියෝ එක ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් අනිවාර්යෙන්ම මතක ඇතුව මගේ channel එක subscribe කරන්න. මොකද ඒකට හේතුව subscribe කරලා bell icon එක click කරොත් මේ වගේ මම ඉස්සරහට upload කරන තව ගොඩක් videos ඔයාගේ ළඟට notification එකක් කරා ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. සයි වගේම තමයි ඔයාලට මේ වීඩියෝ එක ගැන තියෙන දේවල් ඒ වගේම ඔයාලගේ අදහස් ඒ වගේම ඔයාලට මගේ channel එකෙන් ඕනේ වීඩියෝස් මොනවාද ඔක්කොම වහලා comment section එකෙන් comment කරන්න. මොකද ඔයාලගේ comments දිහා බලලා තමයි මමත් idea එකක් ගන්න. ඔයාලට තියෙන මෙන්න මේ ප්‍රශ්නේ. ඒක නිසා මම ඔයාලට මේ වීඩියෝ එක ගෙන්නුනේ මෙන්න මේ කියන දේවල්. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න. මොකද එතකොට තව මිනිස්සෙකුට මේ වීඩියෝ එක suggest කරන නිසා එතකොට තව කෙනෙක් මේ ගැන දැනුවත් වෙනවා. මතක ඇතුව යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න නම් අමතක කරන්න එපා. මොකද මේ ගැන ඔයාගේ යාළුවත් දැනුවත් වෙන එක හොඳයි කියලා හිතනවා නම් ඉතින් අනිවාර්යයෙන්ම share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු.